මේ වගේ දර්ශනයක් තියෙනවා තේරුම් කරගන්න. මට තේරෙන විදිහට මම මේ එක පැතිකඩකින් ටිකක් කිව්වට මේක ලිහිල් කරලා සරල කරලා පැහැදිලි කරලා ඔයගොල්ලන්ට තේරුම් ගන්න තමයි අභිධර්මයේ තියෙන්නේ. හැබැයි වර්තමානයේ බොරු කරන ක්‍රමයට නම් නෙවෙයි. චිත්ත වීථි ඉගෙන ගත්තා කියලා, එහෙම නැතිනම් මේ චිත්ත කාණ්ඩ ඉගෙන ගත්තා කියලා ඕගොල්ලන්ගේ කෙලෙස් ගෙවෙන්නේ නෑ. ඕගොල්ලන්ට මොකද වෙන්නේ? තව දැනුමක් එකතු වෙයි, ඉගෙනගත්ත පුද්ගලයෙක් බිහි වෙයි, එච්චරයි. නමුත් ධම්ම සංගණනය ඉගෙන ගන්න කියලා මම මතක් කරනවා කොහොමද? ඇහැ කියන්නේ මොකක්ද? රූපය කියන්නේ මොකක්ද? කන කියන්නේ මොකක්ද? ශබ්දය කියන්නේ මොකක්ද? බුදුරජාණන් වහන්සේ පෙන්නලා තියෙයි. ධම්ම සංගණනය ඉගෙන ගත්ත පමණකින් චුල්ලසෝතාපන්නයි කියලා කියනවා. මෙන්න මේ ටික ඉගෙන ගත්තොත් මේ ලෝකයේ අනාත්ම ස්වභාවය හොඳට විවර කරලා දෙනවා. ඔබට ඇස් ඉදිරි පිටට ඔබ දැක්කත් නොදැක්කත් ඇස් ඉදිරි පිටට එන රූපේ සැබෑම ඇත්ත මොකද්ද කියන එක පෙන්වන්නේ අභිධර්මයෙන්. ඔබට පෙනෙන ඇහැ, ඇහි ඇත්ත සැබෑම ඇත්ත මොකද්ද කියන එක පෙන්වන්නේ අභිධර්මයෙන්. ඒ ටික තේරුම් ගත්ත නිසා තමයි මටත් තේරුනේ ඇත්තටම ටීවී එකේ පෙනෙන රූප වගේ රූප නේද එහෙනම් මේ පෙන්වන්නේ. මේ ඔක්කොම අභිධර්මයට හිත තැබුවාම තමයි පෙන්වන්නේ ටීවී එකේ පෙනෙන රූපේ කෙනෙක් නෙමෙයි කියලා අපිටවත් හිතුන්නේ නෑනේ ඔච්චරම බලලා. එතකොට මේ සැබෑවටම පෙනෙන එක කොහෙ පෙනෙන්නේ? සැබෑවයි කියලා. අච්චර පෙනෙන එකෙත් පෙනෙන්නේ නැතුව. ඒ ධම්මසංගණීය කරනකොට තමයි තේරුනේ ටීවී එකේ පෙනෙන රූප මට්ටම නේද රූප වල ඇත්ත කියලා පෙන්වන්නේ. අනාත්මයි කියලා පෙන්වන්නේ. මේ හැම රූපයක්ම එහෙනම් ඒ මට්ටම නේද කියලා පන්න ඒ ටික රූපේ අනාත්මයි කියලා දකිනකොට තමයි ශක්තියක් ධෛර්යයක් එයාට එන්නේ. එහෙනම් ආත්ම සංඥාව මනස පිළිබඳ වූවක්මයි කියන එකට ලොකු හයියක් එන්නේ. ඒ තාක් අපිට පෙනෙන්නේ මෙහි ආත්මයි වගේමයි. බාහිර රූපේ ආත්මයි වගේමයි. රූපය අනාත්මයි කියන එක හොඳට පැහැදිලි වුණහම තේරෙනවා ආත්ම සංඥාව මනස පිළිබඳ වූවා. එහෙනම් මනස පිළිබඳ වූවක් ඌ කෙලෙසේ රූපේ මත පතිත වෙලා මේ දුක නිර්මාණය කරලා තියෙන කියන උත්තර ටික එනවා. ඒ නිසා මේ මං කතා කරන දේශනාවේ සම්පූර්ණ හරය අන්තර්ගතය අභිධර්මය. ඕගොල්ලෝ අහලා ඇති බුදුහාමුදුරන්ගේ කාලේ ධර්ම විනය කියලා දෙකක් විතරයි තිබුණේ. අභිධර්මය කියලා එකක් ඕනේ තිබුණෙත් නෑ ඕනෙත් නෑ කිව්වා. අද කවුරුත් ප්‍රතික්ෂේප කරන්නෙත් නෑ. ගොඩක් දෙනෙක් අභිධර්මය පිළි නොගන්නේ එදා අභිධර්මය තිබුණ නෑ කියලානේ. ඇත්ත. ධර්මය අවබෝධ වෙච්ච කෙනෙකුගේ මනසට පෙනෙන මට්ටමටයි අභිධර්මය කියන්නේ. එහෙම අවබෝධ වෙච්ච මනසකින් කතා කරන කෙනා දේශනා කරන දේශනාවල් තුල අන්තර්ගතය අභිධර්මය. මගේ බණ අහන අය ඕගොල්ලෝ දන්නේ නැතුව ඇති ඕගොල්ලෝ මේ ඉගෙන ගන්නේ ධම්මසංගණය කියලා. ඕගොල්ලෝ අභිධර්ම ඉගෙන ගන්න කියලා. බණ අහන ඕගොල්ලන්ට හම්බෙන්නේ ධර්ම විනය විතරයි. නමුත් ඕගොල්ලන්ව සාමාන්‍ය ලෝකේ ජීවත් වෙන මට්ටමින් ඔබට ගන්න මට තියෙන එකම හයි අභිධර්මය. මේ ටික දන්නේ නැති කෙනෙක් තමයි අභිධර්ම නිවන් දකින්න ඕනේ නෑ කියන්නේ. කරන දේශනාවකට අභිධර්මයේ පෙන්නන අර්ථය ඝටිත කරලා පෙන්වන්න නොදන්න තාක් එයාට ඕගොල්ලන්ගේ මනසේ වෙනසක් කරන්න බෑ. ඕගොල්ලන් මේ ලෝකෙන් එළියට ගන්න එයා සමත් වෙන්නේ නෑ. යම් කිසි කෙනෙක් යම් දේශනාවක් කරනකොට ඒ දේශනාවට අභිධර්මයේ තියෙන සැබෑම අර්ථ ටික එකතු කළොත් විතරයි ඕගොල්ලන්ව අවිද්‍යාවෙන් ටිකක්වත් අවිද්‍යාව ඇතුලෙන් එළියට ගන්න පාර පෙන්වන්න පුළුවන්. මම මේ ටික මතක් කළේ ගොඩක් දෙනෙක් කියනවා අභිධර්මය කියන එක බුද්ධ භාෂිතයක් නෙමෙයි, අභිධර්මය ඕනේ නෑ කියලා. අභිධර්මය ඕනේ නෑ කියන්නේ නිවන් දකින්න ඕනේ නෑ කියනවා වගේ. අභිධර්මය කියන්නේ මාර්ගඵලලාභී ශාසනයට. හැබැයි අද මේ කරන බොරුවට නම් නෙවෙයි. අද මේ කරන ක්‍රමයට ඔය විදිහට අභිධර්මයේ ඉගෙනගෙන කවදාවත් ආශ්‍රයක් වෙන ආශ්‍රව වැඩි වෙයි. ඕගොල්ලන්ම බලන්න මොනවද ඕගොල්ලන්ට ඔය කරන ක්‍රම වලින් ලැබෙන්නේ කියලා. එක දෙයක් මතක් කරනවා. අභිධර්මයේ ඉගෙන ගන්න අභිධර්මයේ තියෙන විදිහට බය නැතුව ධම්මසංගණිය ඉගෙන ගන්න. ඒකේ තියෙන රූප කාණ්ඩ ඉගෙන ගන්න. විභංග ප්‍රකරණ ඉගෙන ගන්න. ඒකේ තියෙන නාම ධර්ම ටික වේදනා සංඥා සංකාර විඥාන කියන ටික ඉගෙන ගන්න. ඔයගොල්ලෝ දන්නවද පංච උපාදානස්කන්ධය පිළිබඳව මෙන්නවින් ඉගෙන ගන්න තියෙන එකම ක්‍රමය අභිධර්ම. සූත්‍ර ක්‍රමයට මම මාතෘකා කළොත් සංකිට්ඨන පංච උපාදානස්කන්ධ දුක්ඛ කියලා. පංච උපාදානස්කන්ධය දුකයි. මොකද්ද පංච උපාදානස්කන්ධය කියන්නේ? රූප උපාදානස්කන්ධය, වේදනා සංඥා සංඛාර විඥාන උපාදානස්කන්ධය කියලා මම මාතෘකා කළොත් ඔබට දුක එන රූප උපාදානස්කන්ධය කියන්නේ මොකක්ද කියලා මම පැහැදිලි කරන්නේ කොහොමද? මට පෙන්වන්න අභිධර්මය අයින් කළොත්. රූප උපාදානස්කන්ධය කියන්නේ ඇහැ රූප කන ශබ්ද නාසය ගන්ධය දිව රස කය පොට්ටබ්බ කියලා ඒවැ ප්‍රභේද සහගතව ඔබට උගන්වන්න තියෙන එකම පර්යාය තමයි අභිධර්මය. මේ ධර්මයෙන් කළ මාතෘකාව විශේෂයෙන් විස්තර විසින් පෙන්විය හැකි දෙයටයි අභිධර්මය කියලා කියන්නේ. ඒ නිසා අභිධර්මය කියලා කියන්නේ නිවන් දකින කෙනා අවශ්‍යයෙන්ම දත යුතු ඉගෙන ගත යුතු දේ කියන එක මතක් කරනවා. හැබැයි අභිධර්මය ඉගෙනගත්ත තැනකින් දැන් වලින් බණ අහන කෙනා අභිධර්මය ඉගෙන ගන්න ඕනේ නෑ. ඒ කියන්නේ දැන් මේ ධර්මය විතරයි තියෙන්නේ. නමුත් ඕගොල්ලෝ මේ ඇහුවේ මේ කියලා දුන්නේ අභිධර්මයේ කරුණු. ඒකයි ඕගොල්ලන්ට තේරෙන්නෙත් නැත්තේ. ඇහි අනාත්ම ස්වභාවය, රූපී අනාත්ම ස්වභාවය කියලා දෙන්නේ අභිධර්මය. ඇහැ අනාත්මයි රූපي අනාත්මයි කියලා ඔප්පු කරගන්න තියෙන සාක්ෂිය අභිධර්මය. අභිධර්මය කියන ධර්මයට විශේෂණය. ඉතින් මම මතක් කළේ අභිධර්මය අවබෝධ වෙච්ච මනසකින් තියෙන මනසකින් දේශනා කරනකොට අභිධර්මය කියලා ඉගෙන ගන්න ඕනේ ධර්ම විනය තමයි. හැබැයි ඒ ධර්ම විනය තුලින් පෙන්වන අර්ථය අතහැරිලා යම් කාලෙක ආපහු ප්‍රතිපත්තිය උපදවා ගන්න තියෙන ක්‍රමය ආයත අභිධර්ම. මේ ටිකත් මතක තබාගෙන මේ පෙන්නපු කියපු දේ නොතේරුණත් මේ හාමුදුරුවෝ මහ මොකද්ද එකක් කිව්වා කියන එකවත් හිතේ කොනක තියාගෙන මේක ගවේෂණය කරන්න කෙටි කරලා ගත්තොත් අද අපිට ලෝකයේ හම්බ වෙන්නේ රූප ශබ්ද බාහිර පැත්තෙන්. මම කියන්නේ ඒ කියන්නේ එහෙම තියෙන ලෝකයක්. නමුත් මම ඒකෙන් මතක් කළේ ඔබට අද ඔහොම ලෝකයේ හම්බ වෙන බව ඇත්තයි. ඒ ඔබේ මනසේ පිහිට පිළිසරණ කරගෙනයි. මිසක තියෙන දෙයක් නෙමෙයි. බාහිරෙන් ඔබට මෙහෙම ලෝකෙ හම්බ වෙන තැන තමයි ලෝකේ. මාත් එක්ක පිළිගන්නවා. හැබැයි ඒ ලෝකය නිර්මාණය කළේ ඔබට ඔබ විසින්මයි. කෙනා කෙනා තුළ පංච උපාදානස්කන්ධ ලෝකයක් තියෙනවා. ඔබේ මනසෙනුයි මේ එකක් එකක් බාහිර තියෙනවා කියලා වටිනාකමින් යුක්ත විස්තර පෙන්නලා ඔබට ලෝකය හදලා තියෙන්නේ. ඔබටයි ලෝකේ තියෙන්නේ කියන එක මතක් කරනවා. ඒක බාහිරෙන් ඔබට පැමිණි ලෝකයක් නෙමෙයි, ඔබ විසින් නිර්මාණය කරගත්ත ලෝකයක්. ඒ ලෝකය අවලංගු කරගත හැකි ඔබට, නිරුද්ධ කරගත හැකි ඔබට. ඒකට ක්‍රමය තමයි ඔබ විසින් නිර්මාණය කරගත්ත ලෝකය පවතින තැනක තියෙන සැබෑම ස්වභාවය හිත තබන්න ඔබට හමු වෙන ස්වභාවයට නැතුව. ඔබට හම්බ වෙන්නේ ආත්මව නම් ඒ ආත්මව හම්බ වෙන තැනක තියෙන අනාත්ම ස්වභාවය නිතරම මෙනෙහි කරන්න.